2020 final. The winners, West Indies. Sri Lanka, the new champions. Remember the name. Live the game, love the game. අනිකුත් ක්‍රීඩක බංකු ඉන්න අනිකුත් ක්‍රීඩක ආදේශ කරන්නේ දැන් උපනායක ධනංජයද සිල්වා. දැන් ඔහු උට උපනායක තනතුරක් දීලා තමයි එක්කන් යන්නේ. ඔහු අපි දන්නවා ඊටමත්ම අලංකාර දකුණත් පිටිකරුවේ. ඒකම ඔහුට පුළුවන් පිටදාක පන්දු යන්න ඕෆ් ස්පින් පන්දු යවන්න. නමුත් ඔහු ප්‍රයෝජනයට ගන්න උනේ නැද්ද? නැත්නම් ගත්තේ නැද්ද? ඔව් මං හිතන්නේ ඔහුගේ ක්‍රීඩා විලාසය දැන් අපි අරගෙන බැලුවාම 20ට ඔව් 20 තරඟ ගොඩක් ක්‍රීඩා කරලා තියෙනවා. කරාට ඒ කියන්නේ දැන් මෙතන පන්දු යවන්න මයි ෆික්ෂන් දැන් අපිට ඕස්පින් පන්දු යවන්නෙක් නික්ස් පන්දු යවන්නෙක් දැන් ඔහු ඉන්නවා. එතකොට වනින්දු ඉන්නවා ලෙග් ස්පින් පන්දු යවන්නෙක් හැටියට. දඟ පන්දු යවන්න දෙන්න අපිට ඉන්නවා. එතෙන්දී වේග පන්දු යවන්න තුන් දෙනෙකුට මං හිතන්නේ ඉතින් මහේස් තීක්ෂණ ඔහුට ලැබිච්ච හැම තරඟයක්ම ඔහු ඉතාම හොඳින් පන්දු යවුවා. එතෙන්දී මං හිතන්නේ ඔහුගේ උමනාවක් ඒ කියලා. මහේස් තීක්ෂණ නොමැති තරඟයක් ක්‍රීඩා කරා. ඒකෙදි බින්දුර තමයි කණ්ඩායම ඇතුළට ආවේ. එතෙන්දී මං හිතනවා ඒත් කණ්ඩායමේ අවශ්‍යතාවය අනුව එහෙම කරන්නේ නැති. හැබැයි දැන් අපි හිතන්නේ මහේස් තීක්ෂණ ශ්‍රී ලංකාවේ නැත්නම් ඊළඟ දඟපන්දු යවන්න අනිවාර්යෙන් එතෙන්ට එදෙවි කියලා. එහෙම දෙයක් උනේ නැහැ. ඒක කණ්ඩායමේ අපි කණ්ඩායමක් ගිහිල්ලා ඉන්නකොට පිටරට දැන් ඒකේ එවලේ කණ්ඩායමේ පුහුණු වීම කරනකොට අපි දන්න සමහර පන්දු යවන්නන්ගේ රිද්ම් එක නැති වෙලා තියෙනවා. පිටිකරුවන් රිද්ම් එක. ඉතින් අපි පුහුණු කරෝ ඒ අය තමයි ඒ ටික ඔක්කොම දකින්නේ. ඉතින් ඒ අනුව තමයි කණ්ඩායමේ නිර්මාණය කරන්නේ. හැබැයි අපි මේ කණ්ඩායම 15 තෝරන්න ඉස්සෙල්ලා මුලින්ම අපේ සීනියර් ප්ලේයර්ස්ලා කීප දෙනෙක්ම අපි සමහර කට්ටිය අයින් වුණා, සමහර කට්ටිය අයින් කළා. එහෙම කළා. ඉතින් ඒකෙදිත් මම වුණත් පෞද්ගලික ලොකු විශ්වාසයක් තිබ්බේ නැහැ. අපි තරඟාවලියට ගිහිල්ලා අපිට මොකක් වෙයිද, නිකම්ම හැරලා එන්න වෙයිද, ඒ වගේ හැඟීමක් මගෙත් තිබ්බා. මොකද දැන් එක දිගට සීරීස් ගානක්ම ක්‍රීඩා කරපු ක්‍රීඩකයෝ කීප දෙනෙක්ම නිකම් එක සැරේට අයින් කරපු නිසා. හැබැයි ඒකෙදිත් දැන් අවසානයේ සුබවාදී පැත්තකට ගන්න පුළුවන් ලංකාව එක රටාවකට යනවා කියලා ඒකේ ගෞරවයත් තේරීම් කමිටුව සමාජිකයන්ට දෙන්න ඕනේ. ඒ කියන්නේ පැහැදිලි තීරණයක ඉඳලා පැහැදිලි ගමනක් ආරම්භ කරයි. ඔව් දැන් තේරීම් කමිටුවේ සභාපති ප්‍රමුඛ වික්‍රමසිංහ මහත්මයා කියනවා මේ කණ්ඩායම හැදුවේ 2023 ලෝක කුසලානයට. මේ T20 තරඟාවලියේ යම් කිසි කුසලානිය ගෙනා ඒක බෝනස් එකක්. ඒක ප්‍රසාදයක්. මේ කණ්ඩායම 2023ට හදන්න පුළුවන්. ඔව් අනිවාර්යයෙන්ම මම හිතන්නේ මෙතන කණ්ඩායමේ ක්‍රීඩකයන් 4-5 දෙනෙක් විතර තව සොයා ගැනීම කරන්න ඕනේ. අනිකුත් ක්‍රීඩකයන්ට අත්දැකීම් දීලා තව පල්ලෙහා පසුපෙළ ඉන්නවා. ඒ කියන්නේ ක්‍රීඩකයෝ කීප දෙනෙක් අපි දැක්ක එළියේ ඉන්න ක්‍රීඩකයෝ ඒ ඔවුන්ගෙන් කීප දෙනෙක් ඇතුළට ආවහම මම හිතනවා ඒ හිතන බලාපොරොත්තුවට ගොඩක් හොඳ කණ්ඩායමක් නිර්මාණය කරගන්න පුළුවන් වෙයි. එළියේ ඉන්න ක්‍රීඩකයන් කීප දෙනෙක් ඉන්නවා ඇතුළට එන්න එහෙමද? ඔව් මං කිව්වේ 15 නැති ක්‍රීඩකයෝ දැන් කමින්දු මෙන්ඩිස් ඉන්නවා. ඊට පස්සේ අපි ඒ ගැන කතා කරමු. මේ මාර්ගය ඇවිල්ලා ඉන්නවනේ. ඒකට අවස්ථාව දීලා ඊට පස්සේ ඒ ගැන කතා කරමු. හරි අපි සෝදානම් වෙලා ඉන්න ඔබත් එක්ක එකතු වෙන හැම මොහොතකම වගේම ඩයලොග් ඔබත් එක්ක අත්වල බැඳගෙන ඉන්නවා කියලා මතක් කරන්න. ඉතින් ICC T20 ලෝක කුසලාන තරඟාවලියත් එක්ක එකතු වෙන හැම මොහොතකම මේ උණුසුම දැනෙන කාලවකවානුව තුලදී ඩයලොග් ඔබට ලබා දෙන සුවිශේෂී වාසිකීපයක් ගැන මතක් කරන්නයි මේ සෝදානම. ඔබ දන්නවා ICC T20 World Cup එකේ නැත්නම් මේ තරඟාවලිය අතරතුරදී ඔබට මග හැරෙන තැන් තියෙන්නට පුළුවන්. highlights ඔබට බලන්න හිතෙනවා වෙන්නට පුළුවන්. ඒ වගේ දේවල් කොහොමද ආපෞසරයක් බලන්නේ? මේක ඔබ හිත ඉන්න කාරණාවක්. ඒ නිසාම මේකට ඔන්න හොඳම උත්තරයක් ඔබට ලබා දීලා තිනවා ඩයලොග්. ඒ තමයි ඩයලොග් view app එක. ඉතින් ඔබට පුළුවන් ඩයලොග් view app එක දැන්ම ඔබේ ජංගම දුරකථනයට බාගත කරගන්නට. මම කියන්නම් මොනවද ඔබට ලැබෙන සුවිශේෂී වාසිකීපයක් කියලා මතක් කරොත් මම හිතනවා මේ මොහොතේදී ඒක වටිනවා කියලා. ඩයලොග් view app එක හරහා ඔබට තියෙනවා පැය 72ක් දක්වා catch up පහසුකම. ඒ වගේම පැය 2ක් දක්වා රිවයින්ඩ් කිරීමේ පහසුකම තියෙනවා. ඉතින් ඕනම මැච් එකක ඔයාලට පුළුවන් මගේ හැරෙන තැන් highlights බලන්නට හැකියාවක් තියෙනවා ඩයලොග් view app එක හරහා. ඒ වගේම මතක් කරන්න සෝදානම් වෙලා ඉන්න ක්‍රිකට්
වගේම අනිකුත් තරඟ ඉසව් පිළිබඳවත් ඔබට දැන කියා ගන්නට බලන්නට මේ ඇප් එක භාවිතා කිරීමට ලැබීම සුවිශේෂී කාරණාවක්. ඉතින් දැම්ම ඔබත් ඔබේ ජංගම දුරකථනයට ඩයලොග් view ඇප් එක භාගත කරගත්තොත් ඔබට පුළුවන් view sports pack එක ඇක්ටිවේට් කරගෙන ඔබට හැකි ආකාරයෙන් ඔබට මේ සුවිශේෂී කාරණාවන් සුවිශේෂී දීමනාවන් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මාසෙකට යන්නේ රුපියල් 125ක් සහ ඊට අදාළ සාධාරණ බදු පමණයි. ඉතින් මෙතරම් ඩයලොග් ඔබත් එක්ක සමීප වෙලා ඉන්නකොට ඔබට මෙතරම් වාසි ලබා දෙනකොට ඒ තාමත් ප්‍රමාද. ඒ නිසා ඔබේ ජංගම දුරකථනයට දැම්ම ඩයලොග් view ඇප් එක භාගත කරගන්න කියලා බොහොම ආදරෙන් අපි ඔබට මතක් කරනවා. ඉතින් තවත් බොහෝ දේවල් කතා බහ කරන්න අපි සූදානම් වෙනවා. සියත හැමදාමත් වගේ ඔබ ඔබට සමීප වෙලා ඉන්න හින්දා ICC T20 තරඟාවලියේ උණුසුම තවදුරටත් තිලන කරන්න අපි සූදානම් මේ විරාමයේ අනතුරුව. ICC T20 World Cup 2021. Here we go. ලෝක විශාලතම ක්‍රිකට් සැනකෙළිය. Let the games begin. ශ්‍රී ලංකාව සහ එංගලන්ත තරගය අද සවස 6:30ට. ICC T20 World Cup 2021. නිල සජීව විකාශය සියත TV. ICC T20 World Cup 2021. Here we go. ලෝක විශාලතම ක්‍රිකට් සැනකෙළිය. Let the games begin. ශ්‍රී ලංකාව සහ එංගලන්ත තරගය අද සවස 6:30ට. ICC T20 World Cup 2021. නිල සජීව විකාශය සියත TV. මේ කණ්ඩායම මත සිටිය යුත්තේ 2023 දක්වා කියලා. ඒ කියන්නේ ඊළඟ ලොකු කුසලාන තරගාවලිය එක්දින ලොකු කුසලාන තරගාවලිය දක්වා. ඔබ කිව්වා තව එන්න ඕනේ කියලා කණ්ඩායමට. ඔව් දැන් අපි අමතරව ගිහිල්ලා ඉන්නවා කමිඳු මෙන්ඩිස් ඉන්නවා රමේෂ් මෙන්ඩිස් ඉන්නවා පුල්න තරංග අපි ඒ ක්‍රීඩකයන් රූපරාම වල දකිනවා. එතෙන්දී අපේ ඉතුරු අතිරේක ක්‍රීඩකයන් 4 දෙනෙක් ඉන්නවා 15 ඉන්න. එතනත් එක්කෙනෙක් දෙන්නෙක් ඒ වගේ ඉන්නවා. ඒ වගේ මම හිතනවා ඊට පස්සේ ක්‍රීඩා සමාජ මට්ටමින් ඒ ටීම් එකේ දක්ෂතා අතරට එන ක්‍රීඩකයන් ඉන්නවා. ඒ එක්කෙනෙක් දෙන්නෙකුත් එන්න පුළුවන් අත්දැකීම් දීලා අපිට ඉස්සරහට ගන්න පුළුවන්. ඒ ඔක්කොම එනකොට හොඳ කණ්ඩායමක් ඊළඟ අවුරුද්දට ඉබේම නිර්මාණය කරගන්න තත්යකට ගේන්න පුළුවන් කියලා විශ්වාස කරනවා.
දැන් අපි රොෂාන් අබේසිංහ දෙසට යනවා. රොෂාන් මේ කණ්ඩායම ගැන සමස්තයක් වශයෙන් මේ කණ්ඩායම ගැන ඔබේ අදහස මොකක්ද? මගේ අදහස ඉන්දිකගේ අදහසට වඩා වැඩි වෙනසක් නැහැ. ඒ කියන්නේ මම 95%ක්ම එකගයි ඉන්දිකත් එක්ක. 95ක් නෙමෙයි 99ක්ම එකගයි. මොකද ඔය කියපු දේවල් වල ලොකු සත්‍යයක් තියෙනවා. අනික එක අර ක්වොලිෆයිං රවුන්ඩ් එක හරියට හරි මොකද විශේෂයෙන් ඇහුවොත් මේ ක්‍රීඩා කරන අයගෙන් ක්වොලිෆයිං රවුන්ඩ් එකද ලේසි ගහන්න 12 රවුන්ඩ් එකද කියලා ඒගොල්ලන් උත් කියයි ක්වොලිෆයිං රවුන්ඩ් එක. මොකද අමාරු. මොකද එතන ප්‍රෙෂර් එක වැඩි. මොකද නැති වෙන්න තිබෙන chances වැඩි. දැන් මේකේ මැච් කරදුනායි කියලා ප්‍රශ්නයක් නැහැ. ප්‍රශ්නයක් තියෙනවා නමුත් අර අපේ අර මේකට රෙපියුටේෂන් එකට ප්‍රශ්නයක් නැහැ. මුල් බය තිබුණේ මේ එතනට යයිද නැති වෙයි කියලානේ. අපි බලන්න මම එක තරගයක් දිහා බොහොම ඕනකමින් බලනවා. දකුණු අප්‍රිකානු තරගය. අපි T20 සීරීස් එකක් ලංකාවේ ගැහුවා දකුණු අප්‍රිකාවත්. අයි බිඳුවක් හැටියට දිනලා දින්න විදිය. ශ්‍රී ලංකාව ඇත්තටම නරක විදියට පරාජය කළා. සමහර තරඟ නිකන් බොහොම ලේසියෙන් දින්න ඒගොල්ලන්. නමුත් මේ ලෝක කුසලානේ ශ්‍රී ලංකා කණ්ඩායමේ ඉවෙනිම ශක්තිමත් දකුණු අප්‍රිකානු කණ්ඩායම එක්කම ක්‍රීඩාවේ බෙවුමත් සෙල්ලම් කරා. අරකේ ටෙම්බස් සෙල්ලම් කරේ නැහැ. සෙල්ලම් කරපු විදිය. ඉතින් මම දකින්නේ කණ්ඩායම කැඩෙට ටික කාලයක් සෙල්ලම් කරගෙන ඇවිල්ලා ආත්ම විශ්වාසය ආවහම ගොඩක් දේවල් වෙනස් වෙනවා. ඒකනේ කියන්නේ පිටිකරුවෙකුට ඕනේ එක ඉනිමයි. කණ්ඩායමකට ඕනේ එක තරඟයයි මේක කරකවන්න. ඉතින් ශ්‍රී ලංකා කණ්ඩායමේ හැරුම් ලක්ෂයක් තිබුණා. අපි අර ක්වොලිෆයිං රවුන්ඩ් එක දිනාගෙන ඇවිල්ලා බංග්ලාදේශයටත් ගහපු විදියට. T20 ක්‍රිකට් වල තියෙන අර විශේෂී ලක්ෂණය. එක පන්දු ඕවරයකින් පන්දු දෙක තුනකින් තරඟයක් හැරෙන්න පුළුවන්. ඉතින් ඒක ඔබ නරක හින්දා වෙන්න බෑ. සමහර විට අනික් කණ්ඩායම ඔබට වඩා මොන හරි සුවිශේෂී දෙයක් කරපු හින්දා වෙන්න පුළුවන්. ඉතින් ඇත්තටම ශ්‍රී ලංකාව මේ සංචාරය දිහා බැලුවොත් මම දකින්නේ ඕස්ට්‍රේලියානු තරඟය තමයි ඇත්තට පෙරදුනේ. ඒ තරඟේ පෙරදුනා. ඕස්ට්‍රේලියාව අපිව පරාජය කරා. ඕස්ට්‍රේලියාව අපිව ඩොමිනේට් කරා. හැබැයි ඉංග්ලන්ඩ් සවුත් ඇෆ්‍රිකා දෙකම අපිට දිනන්න තිබුණු තරඟ. ඔව් මම මතකයි එංගලන්ත නායක ඔයින් මෝගන් කියලා තිබුණා මේ තරගාවලියේ මේ දක්වා වුන් කිසියම් අන්දමකට සලිත වීමකට පත් කරපු තරගය ශ්‍රී ලංකා තරගය කියලා. ඔව්. මොකද එංගලන්තේ බංග්ලාදේශයට ගහපු විදිය ඕස්ට්‍රේලියාවට ගහපු විදිය බලපන් ඕස්ට්‍රේලියාවට 1 රන් 120 ගෑ ඕස් කියන්නේ. ඔව්. ශ්‍රී ලංකාවත් එක්ක පළවෙනි ඕවර්ස් 10 දී ලකුණු 40 ගානයි විකට් 3යි. මම නම් හිතුවේ නෑ ලකුණු 130ක් ගායි කියලා. ඒක වෙනම දෙයක්. නමුත් එංගලන්තේට පුදුම ප්‍රෙෂර්
අයිබෝවන් ජයග්‍රාහී දිනයක් ඔබට ප්‍රාර්ථනා කරමින් අදත් අපි සූදානම් ICC T20 ලෝක කුසලාන තරඟාවලියේ උණුසුම සියත ටීවිත් එක්ක ඔබට සමීප කරන්නට. ඉතින් පන්දුවේ පන්දුවට මේ පන්දු වාර ගණනාව පුරාවට ඒ උණුසුම ඔබට තිල්ල කරන අතර වාරයේදී එහි වැඩිදුර විස්තර ගෙන එන්නටත් අපි සියතත් එක්ක සූදානම්. මේ විතරක් නෙමේ ඩයලොග් අපිත් එක්ක හැමදාමත් වගේ අත්වල බැඳගෙන ඉන්නවා. සියතත් එක්ක මේ ක්‍රිකට් තරඟාවලියේ උණුසුම අතර වාරයේදී ඔබට තවත් පළවෙනි තරඟය පැවැත්වෙන ඉතින් සියලු වැඩ කටයුතු මේ වෙනකොට සූදානම් වෙලා තියෙන අතර වාරයේදී ඩයලොග් ක්‍රිකට් ස්ටුඩියෝ සමගින් අදත් අපි සූදානම් වෙලා ඉන්නවා මේ උණුසුම ඔබට අත් කර දෙන්නට. ඒ විතරක් නෙමේ විශේෂඥ විස්තර විශ්ලේෂණයත් එක්කත් ඔබව එකතු කරගන්න. එහෙනම් අපි බලමු කවුද අද දවසේදී විශේෂඥ විස්තර විශ්ලේෂණයත් එක්ක එකතු වෙන්නේ කියලා. ඩයලොග් ක්‍රිකට් ස්ටුඩියෝ ජේෂ්ඨ මාධ්‍යවේදී කමල් දේශප්‍රිය සමග ප්‍රවීණ ක්‍රිකට් විස්තර විචාරක රොෂාන් අබේසිංහ, ප්‍රවීණ ක්‍රිකට් ක්‍රීඩක ඉන්දික දිසේරම්. ඩයලොග් ක්‍රිකට් ස්ටුඩියෝ. අයිබෝන් අපි අදත් ඔබ පිළිගන්නවා ඩයලොග් ක්‍රිකට් ස්ටුඩියෝ වෙතට. අද තරගය මුල්ම තරගය ඕස්ට්‍රේලියාව සහ බංග්ලාදේශය අතර, දෙවන තරගය ශ්‍රී ලංකාව සහ බටහිර ඉන්දිය කොදෙව්වන් අතර තරගය. ඉතින් මේ තරගය ඔබ දන්නවා දැන් ශ්‍රී ලංකා කණ්ඩායම කෙසේ වෙතත් ඊළඟ වටේට නැත්නම් අවසන් පූර්ව තරග සඳහා සුදුසුකම් ලැබලා නැහැ. නමුත් බටහිර ඉන්දිය කොදෙව්වන්ට ශ්‍රී ලංකා තරගයේ ඉතාමත්ම වැදගත් තරගයක් බවට පත් වෙනවා. මොකද ඔවුන් මේ තරගය ජයගතහොත් කිසියම් බලාපොරොත්තුවක් ඔවුන්ට තබා ගන්නට පුළුවන් අවසන් පූර්ව තරගය සඳහා. එසේත් අද තරඟ දෙක කතා කරන්න මත්තෙන් රෝෂාන් සහ ඉන්දිකත සේරම සමග ඊයේ තරඟ දෙක විශේෂයෙන්ම නවසීලන්තය සහ ස්කොට්ලන්තය අතර තරඟයේ නවසීලන්තය පහසු ජයක් වාර්තා කරගත්තා. නමුත් බොහෝ දෙනාගේ දැස් යොමු වෙලා තිබුණේ ඇෆ්ගනිස්තානය සහ ඉන්දියාව අතර තරඟයේ මොනවා වේද, කොයි ආකාරයටද මේ තරඟයට ප්‍රවිෂ්ඨ ඇතිම ලකුණු සංඛ්‍යාව වාර්තා කරන ලකුණු 210ක්. එෙහිදී රෝහිත් ශර්මා සහ කේල් රාහුල් අර්ධශතක වාර්තා කරනවා. රෝහිත් ශර්මා ලකුණු 74ක් වාර්තා කරනවා. ඒ කියන්නේ රොෂාන් දැන් ඉන්දියාවේ තත්ත්වය මොකද? ඉන්දියාව මම හිතන්නේ ඔවුන්ගේ ඉනිම ආරම්භ කරානේ ලකුණු දෙකකින්. ඉතින් එරන් ෆින්ච් එකම විශේෂයෙන්ම ස්ටීව් ස්මිත් අගනින් ස්ථාවර ඉනිමක් ක්‍රීඩා කරන ක්‍රීඩකෙක්. නමුත් ඔහුත් ලකුණු අතර නැහැ. ඉතින් ඒ නිසා අන්තිමේදී මැක්ස්වෙල් ඔහු ෆ්ලෝට් කෙනෙක් තත්ත්වයට පත් වෙලා තිබෙනවා මේ කඩුළු බිඳ වැටීම නිසා. රොෂාන් මේ පිතිකරුවන් තිදෙනාගේ මේ ලකුණු අතර නොපැමිණීම නෙවෙයිද මේ ඕස්ට්‍රේලියා කණ්ඩායමට තියෙන ලොකුම අවාසිය? ඒක තමයි ලොකුම අවාසිය. ඒ කියන්නේ විශේෂයෙන්ම දැන් අපිත් එක්ක තරඟේ වුණත් ෆින්ච් ඇන් වෝනර් රන්ස් ගැහුවානේ. වෝනර්ගේ කැච් එක ඇල්ලුවා නම් ඒ වෙලාවේ එතකොට ඩෙෆිනිට්ලි ප්‍රෙෂර් මිඩ්ල් ඕඩර් එක ස්ට්‍රග්ලින්. අනික එක මැක්ස්වෙල්ගේ රෙකෝඩ් එක අරගෙන බැලුවොත් මැක්ස්වෙල්ට තියෙනවා පොඩි දුර්වලකමක් against space. මැක්ස්වෙල් ගහන්නේ ස්පින් එකට. අනික එක මැක්ස්වෙල්ගේ ස්කෝරිං ඒරියාස් බැලුවොත් ගොඩක් ගහන්නේ ස්ක්වයර්. ඒක තමයි වැඩිපුර යන්නේ. ස්පින් එකට මෙහෙම ගන්නවා මෙහෙම ගන්නවා. හරි. ඉතින් ඒ වගේ දේවල් ටීම්ස් ඇනලයිස් කරලා දැන් අර එංගලන්ත මැච් එකේදී වා බැලුවා නම් මැක්ස්වෙල්ට හැරෙන්න දුන්නේ නැහැ ඉංග්‍රීසි ෆාස්ට් බෝලර්ස්ලා. මැක්ස්වෙල්ව ඉස්සෙල්ලා එව්වා chance එකක් අරගෙන නමුත් මැක්ස්වෙල්ට හැරෙන්න නේද ඩේටා අවශ්‍යතාවයන් තියෙනවා, බිල් ගෙවන්න උවමනාවක් තියෙනවා, ඩේටා ඇක්ටිවේට් කර ගැනීම උවමනාවක් තියෙනවා. මේ හැම දෙයකට ඔබේ නිවසේ ඉඳන්ම කරගන්නට පහසුකම් සලසා දෙන්නේ ඩයලොග්. ඒ My Dialog app එක සහ dialog.lk වැනි ඩිජිටල් ක්‍රම භාවිතා කරමින් ඔබට පුළුවන් මේ පහසුකම අත්විඳින්න. ඔබට විතරක් නෙමෙයි ඔබේ සමීපට යන්න නැත්නම් ඔබේ ආදරණීයන්ටත් මේ පහසුකම ලබා දෙන්නට ඕන් සෝදානමින් ඉන්නවා. ඉතින් ඔයගලන්ට කරන්න තියෙන්නේ රීලෝඩ් එකක් දාගන්න අවශ්‍යයි නම් ඒ විතරක් නෙවෙයි බිල් එකක් ඉන්ටර්නෙට් කාඩ් ඇක්ටිවේට් කරගන්න නම් My Dialog app එකෙන් මගින් ඒ වගේම www.dialog.lk වෙතින් ඔබට පුළුවන් මේ පහසුකම අත්විඳින්න. ඒ විතරක් නෙවෙයි My Dialog app එක මගින් සේවන 450කට අධික ප්‍රමාණයක් ඔබට ඔබේ ගෙදර ඉඳන්ම ඔබට පුළුවන් අත්විඳින්නට ඒ සේවාව. ඒ වගේම ඔබට කරන්න තියෙනවා මේ app එක ඩවුන්ලෝඩ් කර ගැනීම සඳහා Google Play Store, Apple App Store සහ Huawei Gallery මගින් ඔබට පුළුවන් මේ පහසුකම අත්විඳින්න. තවත් බොහෝ දේවල් කතා බහ කරන්න අපි සූදානම්ින් ඉන්න අතර වාරයේදී බැඳී ඉන්න අපිත් එක්ක කියලා අපි ඔබට මතක් කරලා සූදානම් කෙටි විරාමයක් ලබා ගන්න. තරගය ඕස්ට්‍රේලියාවට අපි කතා කරා ඉස්සෙල්ලා ඕස්ට්‍රේලියානු පිතිකරුවන්ගේ දුර්වලතාවය ගැන. නමුත් සෙප්තේම ඕස්ට්‍රේලියානු පන්දු යවන්න මිචෙල් ස්ටාර්ක්, ජොස් හේසල්වුඩ්, කමින්ස්, ඒකම ඇඩම් සම්පා ඔවුන් ඉතාමත්ම හොඳින් පන්දු යවන කණ්ඩායමක්. නැත්නම් හොඳ ක්‍රීඩකයින්.
එතකොට මොකද්ද මේ වෙනස වෙලා තියෙන්නේ? ඇයි ඔවුන්ට කඩුළු කන්න බැරි වෙලාද මොකද්ද වෙලා තියෙන්නේ? අපි දැක්කා ශ්‍රී ලංකා තරගයේදී ස්ටාර්ට් පන්දු යවුව ආකාරය. ඔව් ඇත්තටම එක තරගයේ වුන් දැනට පරාජයටපත් වෙලා තියෙනවා. ඉතින් පන්දු යැවීමේ බලයනිය ඇත්තටම ඔබ කිව්ව ආකාරයට ඉතාම හොඳින් කරලා ශ්‍රී ලංකාව සහ බටහිර ඉන්දිය කොදෙව්වන් අතර පැවැත්වෙන තරගය සඳහා අපි සූදානම් වන්නේ අබුඩාබි යන්න. ඊට පෙර ආතුව දැන් අද මේ තරගය ගැන කතා කරොත් අපි දැන් ශ්‍රී ලංකා කණ්ඩායම ගැන කතා කරා බොහෝ දේවල් එක එක ක්‍රීඩකයා පිළිබඳව විශ්ලේෂණයක් කරා. අද මේ තරගය ගැන කතා කරොත් විශේෂයෙන්ම මේ තරගයේ කිසිම ආකාරයේ ඉදිරියට යන්න නම් වැදගත් වෙන්නේ බටහිර ඉන්දිය කොදෙව්වන්ට. ශ්‍රී ලංකාවට මේ පිළිබඳව අදහසක් නැහැ. නමුත් අර මා ඉස්සෙල්ලා කිව්වක් මෙන් ශ්‍රී ලංකාවේ අභිමානය පිළිබඳව තමයි මේ සටන තියෙන්නේ. අපි බටහිර ඉන්දිය කොදෙව්වන් ගැන කතා කරනවා නැත්නම් ඒ කණ්ඩායම ගැන බැලුවොත් ඔවුන්ගේ නම් ඉතාමත්ම විශාල නම් තියෙනවා. නමුත් මේ අපි දැක්ක මේ පහුගිය මේ තරගාවලියේදී විශේෂයෙන්ම ක්‍රිස් ගේල්, කෙරන් පොලාඩ්, ඩේන් බ්‍රාවෝ වගේ ක්‍රීඩකයින්ගේ අර වෙනදා දකින්න ඔවුන්ගේ සටන්කාමීත්වය එහෙම නැත්නම් මේ බොහොම ප්‍රවේගවත් පහරවල් අපි දකින්නේ නැහැ රෝෂාන්. ඇයි එහෙම වෙලා තියෙන්නේ? වයසද? මම හිතනවා. මොකද ක්‍රිස් ගේල් කාර්යය මම හිතන්නේ දැන් කාලේ ඉවරයි කියලා. 42ක් දැන්. ඔව් මම හිතනවා. දැන් ඩ්වෙන් බ්‍රාවෝ නම් ෂේප් කරගන්න පුළුවන් වෙයි. පොලාඩ් උනත් අද බලන්න බැරි වෙලාවත් අධිවේගී පන්දු යවුවොත් පොලාඩ්ට අධිවේගී පන්දුව රසල් පොලාඩ් අධිවේගී පන්දුවට බැලුවොත් එච්චර හොඳට කරන්නේ නැහැ. ඉතින් ඒ වගේ ප්‍රශ්න තියෙනවා කමල්. මේ වෙස්ට් ඉන්ඩීස් කණ්ඩායම මම හිතනවා මේ වයස අතින් ගත්තොත් වැඩිම වයස තියෙන කණ්ඩායම. අත්දැකීම් බහුලම කණ්ඩායම. ඔවුන්ගේ ක්‍රිකට් වලට හරියන තනතිරු හම්බෙලා නැහැ. ශාජවලකාරිය ඒගොල්ලන්ගේ ක්‍රිකට් ගහන විදිහට ගහන්න බෑ. මොකද ඒගොල්ලන් 4 6 ගහන ක්‍රිකටර්ස්ලා 1 2 වලට අමතරව. ඉතින් මම දකින්නේ ඒක උන්ට ලොකු පාඩුවක් කියලා. අනික ඒක උන්ට හොඳ දඟ පන්දු යවන්න නැහැ. ඉතින් ඒකත් ප්‍රශ්න. ඕන් අර මද වේග පන්දු යවන අය සහ වේග පන්දු යවන අය. ඉතින් ඒ වගේ අය මම දන්නේ නැහැ කොතරම් දුරට මේ තනතිරු වල අපිට පේන විදියට ඕන් පොඩ්ඩක් ස්ට්‍රගල් කරනවා මේ තනතිරු වල හොඳට පර්ෆෝම් කරන්න. මේ ඊයේ දිනේදී බටහිර ඉන්දිය කොදෙව්වන් පුහුණුවේ යෙදුණු ආකාරය අපි දකින්නේ. දැන් එතකොට දැන් ඔවුන්ගේ කණ්ඩායම සිටන නිකලස් පූරන් සිම්රන් හෙක්කා ඔවුන්ගේ ආරම්භක දැන් ක්‍රිස් ගේල් අන්තිම තරඟයේ ආරම්භක පිටිකරුවෙක් හැටියට ගෙනාවා. ඔව් අංක 3 ක්‍රීඩා කරා, අංක 4 ක්‍රීඩා කරා. සමහර තරුණ ක්‍රීඩකයන් ඉන්නවා ඔවුන්ට ආරම්භයේදී ලකුණු 1 2 ඔවුන්ට අවශ්‍ය වෙනවා දුවලා ගන්න ඕනේ. සමහර වෙලාවට ටිකක් වයස ක්‍රීඩකයෙක් එක්ක ඉන්නකොට ඔහු එක ලකුණ දුවන්නේ නැහැ, අදිමදි කරනවා. දෙවෙනි ලකුණට පුෂ් කරන්නේ මේ 20 තරඟ රටාව එහෙම කරන්න බෑ. එහෙම කරනවා නම් අනිවාර්යෙන්ම 6-4 ඒවා විශ්වාසයෙන්ම ලබා ගත යුතුයි. ඉතින් එහෙම වෙන්නේ නැතුව 1-2 අපි ගන්නේ නැතුව සමහර ක්‍රීඩකයන් ක්‍රීඩා රටාව තියෙනවා. පූරන්ගේ වගේ ගත්තාම ක්‍රීඩා රටාව ඌට දුවලා ලකුණු ගන්න ඕනේ ඒ දේවල්. ඒකට සහයෝගය නැති වුණාම ඔහුගේ ප්‍රතිකරණය ටිකක් අඩාල වෙනවා. ඒ වගේ අවස්ථා අපි ඕන තරම් බටහිර ඉන්දිය කොදෙව් තරඟවල දැක්කා. ඉතින් මම හිතනවා ඔවුන් ලෝකේ ප්‍රධාන පෙළේ තරඟාවලිය වල හොඳ නම් දිනාගත් ක්‍රීඩකයෙක්. හැබැයි මේ තරඟාවලියට ඇවිල්ලා ඔවුන් ඒක පෙන්වුවේ නැහැ. ඊටාම අල්පයි දක්ෂතා අතරට ආපු විදිය. බංග්ලාදේශ තරඟයේ ඔවුන් ජයග්‍රහණය කරා තියුණු තරඟයක් ගිහිල්ලා එතෙන්දී යම්කිසි අර හිටපු තැනට වැඩිය යම්කිසි අඩියක් ඔවුන් උඩට තියන්න ඇති. මොකද තරඟ පරාජයටපත් වෙලා ඒක දේ මෙතෙන්ට අරගෙන එයි අනිවාර්යෙන්ම. හැබැයි අපිත් ශ්‍රී ලංකා කණ්ඩායමත් අනිවාර්යෙන්ම අපි කරලා තියෙන්නේ මේ තරඟයේ ජයග්‍රහණය ඉතාම වැදගත්. මොකද අපිට එන්න පුළුවන් ද බැරි එක අපි දන්නවා. ඒ වුණාට අපිට රටක් වශයෙන් ඒ ජයග්‍රහණය අපිට ගොඩාක් වැදගත් ඉදිරි අපේ ක්‍රීඩාවට ක්‍රිකට් වලට. ඔව් විශේෂයෙන්ම බටහිර ඉන්දිය කොදෙව්වන් කියන්නේ දෙවරක්ම T20 ලෝක කුසලානේ දිනපු කණ්ඩායමක්. ඉතින් ඔවුන්ගේ මේ ගෞරවය රැක ගැනීම ඔවුන්ට විශාල ප්‍රශ්නයක් වෙලා තියෙනවා රෝෂන් මේ තරඟාවලියේදී. ඔව් දැන් එකේ තව නමක් බලන්න රවි රම්පෝල්. ඔව්ව ගෙනාවා. හරි ඒතර හෝල්ඩර් හිටියේ නෑ ස්කොට් දෙකේ. දැන් හෝල්ඩර්ව ගෙනල්ලා තියෙනවා. මට පේන්නේ ඇවිල්ලා මේ සිලෙක්ෂන් සහ ඔහු ගෙනාපු ගමන් දක්ෂතා අතරට තව අනිකේ කමල් අමතක කරන්න එපා. බටහිර ඉන්දිය කොදෙව් වල මේ දූපත් අතර තියෙන පොඩි ප්‍රශ්න. ඔය එක දූපතට පොඩි ඇදී බාබඩෝසුයි ට්‍රිනිඩාඩ් ඇන්ඩ් ටොබැගෝ එතකොට ඔය වගේ ගයානා ඊළඟට ජමේකා ඔය වගේ පොඩි රටවල් අතර ප්‍රශ්න තියෙනවා. ඉතින් ඔය නායකයෝ ඉන්නකොට පොඩ්ඩක් ඒ පැත්තට අදිනවා වැඩි. එම නිසා තමයි පොඩ්ඩක් හැරලා බැලුවොත් ක්ලයිව් ලොයිඩ්ට ගොඩක් අය හොඳ කියන්නේ.
ඌ බොහෝ පරණ ක්‍රීඩකයන්ගෙන් ඇහුවොත් ඔවුන් කියන්නේ ක්ලයිව් ලොයිඩ් හොඳ කැප්ටන් කෙනෙක් නෙවෙයි. කැප්ටන් කරනකොට ඒ වෙස්ට් ඉන්ඩීස් සයිඩ් එකේ මොලේ තිබුණ ඩෙරික් මරේට. ඩෙරික් මරේට තමයි ක්‍රිකට් බ්‍රේන් එක තිබුණේ. ක්ලයිව් ලොයිඩ් කරේ මේ කණ්ඩායම් වල හිටපු ක්‍රීඩකයෝ ඔක්කොම එකමුතු කරා. එකමුතු කරලා වෙස්ට් ඉන්ඩීස් කියන විදිහට ගැහුවා. නමුත් වෙන කිසිම ක්‍රීඩාවක් වෙස්ට් ඉන්ඩීස් කියලා ගහන්නේ නැහැ. ඔලිම්පික්ස් වල පවා වෙන වෙන රටවල් හැටියට යන්නේ. ඉතින් ඒකත් ලොකු අභියෝගයක් මෙතන. ඉතින් ඔබට පේනවා මේ ප්ලාඩ් තෝරගෙන ඉන්න අය අපි දන්න විදිහට ඔහුත් සමග බොහොම කිට්ටුවෙන් සම්බන්ධකම් තියෙන ක්‍රීඩකයෝ. හොඳ ක්‍රීඩකයෝ. හැබැයි ඉතින් තව එළියේ ඉන්න පුළුවන් හොඳ අය. ඔව් ඒ නිසා මේ එවැනි දේත් බලපානවා සෑහෙන්න ක්‍රිකට් වලට. මොකද ක්‍රිකට් කියන්නේ සාමූහික තරගයක්. හැම ක්‍රීඩකයෙක්ගේම ඔවුන්ගේ සම්බන්ධතාවය එහෙම නැත්නම් ඔවුන්ගේ දක්ෂතාවය කණ්ඩායම වෙනුවෙන් දිය යුතුයි. අනිවාර්යයෙන්ම කණ්ඩායම් හැඟීම ප්‍රධානම දේ. ඒ කියන්නේ අපි හරි තේරීමකුත් තියෙන්න ඕනේ අනිවාර්යයෙන්ම. ඒ කියන්නේ ජයග්‍රහණයකට යනවා නම් කණ්ඩායම තේරීම හරි තේරීමක් විය යුතුයි. ඉන්න ක්‍රීඩකයන්ගේ එකමුතුභාවය ඒක ඊටාම වැදගත්. දක්ෂතා අතරට ඒ සියලු දේම කරුණු ටික අඩංගු වෙනවා. හොඳයි. දැන් එහෙමනම් අද මේ තරගයේ රාත්‍රී තරගය. දැන් අපි ඉස්සෙල්ලා තරගය විශේෂයෙන්ම ඕස්ට්‍රේලියාව සහ බංග්ලාදේශය අතර තරගයේ කාසිය වාසිය පිළිබඳ ඊතරම් තැකීමක් කෙරුණේ නැහැ. දැන් කාසිය වාසිය ලබා ගත්තොත් ශ්‍රී ලංකා 나යකයා දසුචානක මොකද කරන්නේ? ඔව් අනිවාර්යයෙන්ම මම හිතනවා පන්දු යවයි කියලා. මොකද රාත්‍රී කාලයේ පන්දු යවන්න අපහසුතාවය අපේ දඟ පන්දු යවන්නන් දෙන්නා හොඳින් පන්දු යවන නිසා වේග පන්දු යවන්නන්ට නම් මොන හරි දෙයක් රාත්‍රී කාලයේ කරගන්න පුළුවන්. දඟ පන්දුවට ටිකක් අපහසුතාවයක් තියෙනවා. ඒත් සමහර තරඟවල ඉතා දැඩි පින්නක් එන්න පුළුවන්. සමහර තරඟවල එහෙම ඒ කියන්නේ අඩු තත්ත්වයේ එහෙම තිබ්බා මේ තරඟවල පුරාවට. අපි දන්නේ නැහැ අද මොන තත්ත්වයක් තියෙද කියලා. මම හිතනවා ඉතින් සුදුසුම දේ පන්දු යවලා තැනකට එන එක තමයි ගොඩක් කණ්ඩායම් කළේ. මම හිතන අපේ කණ්ඩායමත් ඒ දේ කරයි කියලා. රොෂාන් ඔබට යම් කිසි ආරංචියක් ලැබුණා මේ සුළඟ සහ පින්න අතර සම්බන්ධතාවයක් තියෙනවා කියලා මොකද? ඔව් අනිවාර්යයෙන්ම. දැන් මේ අබුඩාබි වල සමහර දවස්වල ලොකු සුළඟක් තියෙනවා. බොහොම තද සුළඟක්. ඒ වගේ වෙලාවට පින්න වැටෙන්නේ නැහැ. ඉතින් එතකොට ඒ වගේම රස්නේ දවස්වලට පින්න වැටෙනවා. ඉතින් අර ඔබ කිව්වා වගේ කාසිය වාසිය Outstanding display by a young Sri Lankan team. Who have beaten the much fancied West Indies. යමදවන හසුන බසම අධි ජනගෙන හැත්තරු පෙරසේම
Sri Lanka, some outstanding numbers here. Vinura Fernando, 2 for 24, removing Gale and Lewis. Chamira was a bit expensive. Karunaratne, 2 for 43. Chanaka, 1 for 18. And look at those numbers from Hasaranga. Hasaranga de Silva, 4 overs, 10 dot balls, 2 for 19. Match summary: Sri Lanka, who were put into bat by Kieron Pollard. Charita Salanka with a polished 68. Nisanka 51. Pereira 29. Shanaka, the skipper, 25 not out. 189 for 3. West Indies 169 for 8. And Sri Lanka won by 20 runs. Let's go downstairs with Ian Bishop. I've got Charit Sri Lanka here with me. I don't even know if you can hear me because the Sri Lankan fans are making so much music upstairs. But first of all, Charit, congratulations on being player of the match. I'll ask you to take up your trophy first of all. How does another half century in this World Cup, your first World Cup, how does it sit with you? How does it make you feel? It's always, I told every time, it's always glad to have a half century in or match winning knock for my country. So I will looking forward to do the same thing for my country. What are the key things, Charit, that you've learned from this experience in this World Cup? Before this World Cup, I haven't played a lot more T20 cricket, but I just asking senior players those questions, and I just want to get him better and better by day. That's it all. You made your international debut in ODIs in 2021 as well. How has the transference been from under-19 World Cup, where you were captain, to the senior setup? I want to say, first of all, I was waiting for 5 years, and I did hard work for come to national side. And this is my period of time, and I just want to work hard till my career end and just doing more matches for my country. To your fans and the team fans of Sri Lanka back at home, what would you like to say to them on behalf of this team? Yeah, I just want to say, I'm saying in Sinhalese, thank you so much හැමෝටම ඇවිල්ලා help කරාට සහ ඔක්කොටම thank you very much. අපි අමාරු කාලයක යන්නේ. ඉතින් අපි දන්නවා අපි ගොඩක් hard work කරා. ඉතින් අමාරු කාලවලදීත් ඔයගොල්ලෝ හැමෝම අපිත් එක්ක හිටියා. ඉතින් දිගටම ඉල්ලා සිටිනවා අපිත් එක්ක ඉන්න කියලා. Thank you. Jared, you have a bright future ahead of you. Thank you very much for your time and all the best as you go forward. Thank you so much. Thank you, love. Charita Salanka, what a star he is. So Sri Lanka take the 2 points. They won't be making the semi-finals. They knew that before this match. West Indies, they cannot make it now. They had to win tonight. West Indies will play Australia in their last match, and Australia can consolidate and cement their place along with England to go through. South Africa have a chance as well. There was some outstanding play from Sri Lanka throughout this contest. They outplayed West Indies, batting, bowling, catching, fielding. It was Sri Lanka's night. Be it cricket or any career, if you want to get to the next level, you have to keep learning because there are no shortcuts. So what are you waiting for? Log on to Great Learning and power your career with online courses from the world's best universities. Power ahead with Great Learning. That's a maximum!
ICC T20 World Cup 2021. Here we go. ලොව විශාලතම ක්‍රිකට් සැනකෙළිය. Let the games begin. නවසීලන්තය සහ නැමීබියා තරඟය හෙට පස්වරු 2:30ට. ICC T20 World Cup 2021. නිල සජීව විකාශය සියත TV. Wanindu Hasaranga de Silva celebrates with his teammates. Sri Lanka beating West Indies here at the Zayed Stadium tonight in Abu Dhabi. Dasun Shanaka, Anuka Rajapaksa, young players with a future ahead of them. This is a tenacious Sri Lankan team. My word, they played like Lanka Lions. Karen Pollard, Dwayne Bravo with consolation from the coach Phil Simmons. Will we be seeing a change of the guard in West Indies cricket? Sri Lanka 189 for 3, West Indies 169 for 8, Sri Lanka winning by 20 runs. We're going to hear from the captains now with Ian Bishop. Thank you very much for joining us here at the Captain's Speak. Congratulations, first of all, to Sri Lanka on a really good performance tonight. Karen Pollard, the West Indies captain, is here with me. Karen, if we start with the fielding performance, below par, how far below par? Yeah, I think we were below par. Again, in a game like this, in a crucial match like this, obviously, you don't want to see, those things. I didn't think we were good enough in the field. From a bowling perspective, I thought the guys did pretty decently, although the score was 189, because I thought it was a very good batting track. And, the way that Sri Lanka batted, I thought they sort of not batted us out of the game, but they played really smartly, 17 fours, only 3 sixes, but, they ran a lot of twos, in between. I thought that was the crucial moment there, because they weren't giving us chances, but the bowlers kept coming. And you said at the toss that batting has been a challenge. You reconfirmed that. Do you feel it continued to be in this game? Yeah, obviously it's plain to see, despite the couple hits in the back end there, at what point, you're still looking at, 130, 140, but, having said that, we finished off pretty well. Hetmeyer, thought scored, batted brilliantly in the end, and, that's what we know, he can do as an individual, coming in those early stages, knock the ball around and be able to explode in the back end. So, for us, that's a positive sign, and that's something that we want to see a little bit more of consistency, from him. And then Puran now getting the opportunity to bat up the order, coming into the power play, playing his shots, and then trying to play that middle period. I think, we have found, we knew that we have these two guys, but it's just a matter of, trying to get these guys to do it consistently, and the guys are wrong, try to help them in order to finish the total in terms of a batting perspective. So as we look over, there's still one game to go, but the West Indies now cannot advance any further. It's been, as I heard, 10 years since the West Indies have gotten to a semi. As you reflect, what has been missing? What are the key things that have been missing on this journey? I just think, cricket smarts, throughout, is something that has, plagued us. You've spoken, time and time again, especially from a batting perspective, what we need to do as individuals, and we have not done it. And as I said before, we can't hide, from that fact. We have to accept it. We have not done well. Our experienced players, myself, everyone have not done well, in this tournament, and it's something that we need to look at, obviously, going forward. And as you can see, there's a couple young guys who are putting up their hands. So let's see what happens in the future. Do you feel it's the end of a generation as well? For a couple of guys who won't be playing again after this? Yeah, of course. There's no secret. There's no secret about that. These things happen. Cricket has to go on. And, it's just an opportunity now, for other guys to be licking their lips, thinking about what I can do as an individual for West Indies cricket, going forward. So, for us, it has been disappointing. As I said, we're not going to hide from that fact. I'm definitely not going to hide, from it.
But we can do better, and I'm sure all the guys are hurting in that dressing room, especially from a batting perspective. And it's something that we didn't actually see coming, but it has happened, and we have to face reality. All the best in the last game. Thank you. Karen. Dasan Shanaka is here as well. Dasan, you sign off with this. How do you feel about that performance tonight? Actually, overall, it's a very good victory. These youngsters, they've been working hard to get a win at the end, so I'm really happy. And the performance by Charit and Pathum were brilliant today, especially they were outstanding throughout the tournament, and bowling department, they were always doing well. Little times they were off, but in this game they were on the spot. We've talked a lot about Pathum Nisanka, not only in this tournament, but before this. Charita Lanka, give me your thoughts on him. I think I knew that they got a potential from the long way back, so they actually worked really hard, damn hard for this. I think they got a long career ahead and a lot of good cricket to come in the world, so I feel that anywhere they go, they have a special place in every team. Tell me a little bit, and for millions watching around the world and back at home, we know it's been a difficult time for Sri Lankan cricket, particularly with the batting recently. How does this performance set up the future of the team? Where do you see the direction going? I think team is going in the right direction at the moment, and fans they were following us from a long time. They want a victory, and they were supporting very well throughout, whether we lose or win. So to be remembered, and we should thank every fan over here and everywhere in the world. They're cheering, they're very passionate. Sign off for me, Wanindu Hasaranga. He's a gem. I think he's a superstar in the making. He is still start of his career. I think a lot of cricket to be played, and we have to protect him as well. As a captain, I backed him every situation from the start, and he's a real prospect for the world cricket. Dasan, thank you very much with the young members of your team, Lahiru, Kumara, and everyone. Congratulations on your win tonight, and all the very best down the road. Thank you. Thanks a lot. It all looks very good for Sri Lanka in the years ahead, but my word, this is still has to be resolved. Group 1, because England play South Africa, Australia play West Indies. West Indies can still spoil the party for Australia. It's all to fight for. England, Australia, South Africa, those three teams fighting for those 2 spots. And we continue tomorrow. It's New Zealand against Namibia in Group 2, coming to you from Sharjah. That's the afternoon match. And followed by India against Scotland. That match will be taking place in Dubai at 6 o'clock local time. A contest that the West Indies needed to win. They didn't. They're not contending for the semis, but Sri Lanka, my word, the future looks good.
අපේ කොල්ලෝ